මල්, ස්වභාවික මල්. එහෙම නැත්නම් ගොඩාක් දෙනෙක් කියන්නේ ෆ්‍රෙෂ් ෆ්ලවර්ස් කියලා. ඉතින් සාමාන්‍යයෙන් අපේ රටේ ලංකාවේ නම් ෆ්‍රෙෂ් ෆ්ලවර්ස් ගෙදරට ගේන්නේ කවුරු හරි මැරුණට පස්සේ නේද? අර මල් වඩමකට මල් ගහලා ගේන්නේ නේද? ගොඩාක් වෙලාවට අපි මැරුණට පස්සේ තමයි අපිට ආදරය කරන අය මල් ගේන්නේ. ඉතින් ඒ ක්‍රමය අපි ටිකක් වෙනස් කරලා අපි ජීවත් වෙලා ඉන්නකොට අපි ආදරණීය අයට, අපේ ළඟ හිතවතුන්ට මම නම් හිතන්නේ අපේ ආදරේ පෙන්වන්න අඩුම ගානේ අවුරුද්දට එක දවසක් හරි මෙන්න මේ විදිය ලස්සනම ලස්සන මල් කලඹක් දෙන්න පුළුවන් නම් ගොඩක් වටිනවා කියලා මට හිතෙනවා. මේ විදිහේ ලස්සන මල් බාස්කට් එකක් ජීවිතේ කවදා හරි ඔයාට ලැබිලා තියෙනවද?